ජීවිතේ ගොඩක් අය ගොඩක් දේවල් සොයාගෙන යනවා. ඒ අතර හම්බෙන එක එක තැන්වල එක එක විදියට බැඳීම් වෙන්වීම් මතක තියාගෙන ඒ දේවල් අතර තව තව දේවල් සොයන්න ඉස්සෙල්ලා මං ඒ අතර තවත් එක් සොයන්නෙක් විතරයි. මං හොයන්නේ තාම මම කල්පනා කරනවා. මම තාම සොයන්නේ මොනවාද කියලා සොයාගෙන යනවා. මං අතරම මහා සයුර ඒකේ අවසානය කියලා මුන් දන්නවා. දන්නවද මුන් යන්නේ මහසයුරට කියලා? ඒක දැත්තට උඹලට ඕන? මහසයුර අවසානයේමද? නැත්නම් වැස්සක් වෙලා ආයෙම මුලට එනවා. ඉවරයක් නැතුව උඹ ගලනවා. කාරියට මං වගේමයිද මන්ද?